මගේ ගමත් එක්කම කියලා මේක එහෙමයි. පටන් ගන්න. ගම ගල්ගමුවේ. ගල්ගමුවේ ඉඳන් කිලෝමීටර් 30 40කට එහායින් තියෙනවා කත්නෝරුව කියලා. හරියට වල් අලි එහෙම ඉන්නවා ඒ පැත්තේ. කත්නෝරුවේ මම ඉපදුනේ 1998 ජනවාරි මාසේ 26 වෙනිදා. පැවිදි වුණේ 2007 මැයි 26 වෙනිදා. එහෙමයි. පැවිදි වෙනකොට මට වයස අවුරුදු 9යි. ඉස්කෝලේ ගියේ කුඩා කත්නෝරුව ශ්‍රී සිද්ධාර්ථ විද්‍යාලයට. ගෙදර ගාව ඉඳන් බොහොම පොඩි දුරක් ගමේ ඉස්කෝලේ. ගමේ ඉස්කෝලෙන් මූලික අධ්‍යාපනය ලැබලා ඔය නිකවැරටියේ තියෙනවා පිරිවෙනක් සමදරාපිටිය ශ්‍රී පාලිත විද්‍යායතනය කියලා. එහෙමයි. බොහොම කීර්තිමත් ආයතනයක්. දහස් ගාණක් පොඩි හාමුදුරුවෝ ශිෂ්‍යයෝ ඉගෙන ගත්ත තැන. ශිෂ්‍යයා විදිහට මම එතෙන්ට 2007 මැයි 26 පැවිදි වෙලා ඇවිල්ලා මූලික අධ්‍යාපන කටයුතු හදාරලා උසස් පෙළ ලියලා විශ්වවිද්‍යාල අධ්‍යාපනයට මම ගියා පේරාදෙණිය විශ්වවිද්‍යාලයට. එහෙමයි. පේරාදෙණිය විශ්වවිද්‍යාලයෙන් මූලික උපාධිය හදාරලා කැලණි විශ්වවිද්‍යාලයෙන් පශ්චාත් උපාධිය හැදෑරුවා. මං දිල්ලි විශ්වවිද්‍යාලයටත් සම්බන්ධ වුණා. ඊට පස්සේ ඔය කටයුතු කරගත්තාම ජීවිතේ පොඩි හැරවුමක් තියෙනවා. මම අර 2007 ශිෂ්‍යයෙක් විදිහට ඇතුළත් වෙච්ච පිරිවෙනේ විද්‍යායතනයේ පරිවෙනාධිපති විදිහට මගේ පළවෙනි පත්වීම මම බාර ගන්නවා 2023 සැප්තැම්බර් 27 වෙනිදා. එහෙමයි. ගුරුවරයෙක් විදිහට නෙමෙයි මගේ පළවෙනි පත්වීම එන්නේ ඒකේ ප්‍රධානියා, ආයතන ප්‍රධානියා විදිහට. එතකොට ගණේවැව පුරාණ රජමහා විහාරය කියලා නිකවැරටිය නගරේ ඉඳන් කිලෝමීටර් 13ක් විතර ඇතුලෙන් ඔය දැදුරුවේ අයිනේ රිදී බැඳියල කියලා අහලත් ඇති. එහෙමයි. අයිනෙම තියෙනවා බොහොම රජ කාලේ ඉඳන් පැවතගෙන එන අවුරුදු දහස් ගාණක් පැරණි ඓතිහාසික සිද්ධස්ථානයක්. පිරිවෙනේ පැවිදි වෙලා එතෙන්ට තමයි ගියේ. එතකොට වත්මන් ශ්‍රී ලංකා රාමඤ්ඤ මහා නිකාය අනුනායක ගලපිටියාගම විමල ධම්ම මාහිමිපාණන් වහන්සේ පැවිදි කරා. ගලපිටියාගම වජිරවංශ ගෞරවනීය ලොකු හාමුදුරුවන් වහන්සේ විසින් ජීවිතේ හරි ගස්සලා දුන්නා. හාතිගම්මන උත්තරානන්ද හාමුදුරුවෝ එහෙම. එතන තමයි අවුරුදු දැන් 18ක් විතර ජීවිතේ සියලු කටයුතු හැඩගස්වාගෙන පෙළගස්වාගෙන කරන්නේ. එහෙමයි. දැන් මේ ධර්මදේශනා කටයුතු සඳහා එළඹෙන්න මූලිකම කාරණය තමයි පවුලේ ඉන්නේ මමයි අපේ අයියයි විතරයි. ඔය කට්ටියම දන්නවා අපේ අයියා පහුගිය දවස්වල අන්තරා වුණා. මේ ලංකාවේ බොහොම ප්‍රසිද්ධ නාලිකාවක මම ඉස්සරළම ධර්මදේශනාවක් පැවැත්වුවේ ජාතික රූපවාහිනියේනේ. එහෙමයි. අපේ අයියා තමයි මාව එක් කරගෙන යන්නේ. අයියාගේ ඇඳුරුම්කමට සම්බන්ධකමට දැන් එතකොට මේ ලෝකයක් බණ අහන්නේ කාට පින් සිද්ධ වෙන්නද? අයියාට පින් සිද්ධ වෙන්න. අයියා තමයි ඒ ලෝකයට දහම් පණිවිඩය බෙදන්න අවශ්‍ය මාවත හරි ගස්සලා දුන්නේ. ඒවා අහම්බෙන්. එක ධර්ම දේශනාවක් පැවැත්වුවාට පස්සේ අයියාගේ ඌමනාවට ඔය අසංක කියලා බොහොම අඳුරන හිතවත් සත්පුරුෂයෙක්. ඒ අපේ මහත්මයා. ඒ ධර්ම දේශනාවෙන් තමයි මුළු ලෝකයක් ධර්ම ශ්‍රවණයට මගෙන් ඉඩකඩ හදාගත්තේ. එහෙමයි. කොච්චරද කියනවා නම් ඒ ආරම්භයේ තරම ලෝකෙ විවිධ රටවලින් දේශනාවලට ආරාධනා කරනවා. 2027 මාර්තු වෙනකම් පන්සලට මිනිස්සු ඇවිල්ලා බණ බාර අරන් තියෙනවා. එහෙමයි. මේ මම බාර අරගෙන නෙමෙයි, පන්සලේ පොතක් තියෙනවා, නැති වෙලාවට ඇවිල්ලා ලියලා ගිහින් තියෙනවා. දැන් 2026 අවුරුද්ද සම්පූර්ණයෙන්ම පිරීලා 2027 වෙනකම්. එතකොට එක මාසයකට එක රටකට වැඩියත් අවුරුද්දක ඉඩකඩ මදි වෙනවා. මේකේ මේ කාරණා සියල්ලම මම ඉස්මතු කරන්නේ සනරාමර සෙවණ හොඳට ගැලපෙනවා මේකට. ඇයි මෙච්චර මිනිස්සු බණ අහන්නේ? ඇයි මෙච්චර මිනිස්සු මේක තරුණ උදවිය විශේෂයෙන්ම පුදුම විදිහට මේක හොයාගෙන යනවනේ. එහෙමයි. පහුගිය දවස්වල කුරුවිට පෙත්තාවිල ධර්මදේශනාවකට වැඩිය. මම දැකලා තියෙන්නේ මියුසිකල් ෂෝ වල විතරයි තරුණයෝ හිටගෙන ඉන්නවා පැය ගණන්. එහෙමයි. පැය දෙකක් විතර පොද වැස්සේ මේ තරුණ මහත්තුරු, ඒ තරුණ ළමයි දඩබ්බර වයසනේ හිටගෙන ඉන්නවා දහස් ගාණක් පාරේ. මොකටද? බණ අහන්න. එතකොට දැන් තරුණයන්ගේ වැරද්දක් තියෙනවද? නෑ. එතකොට මොකටද මිනිස්සු මෙච්චර පොර කකා දින ඉල්ලන්නේ? මේ මිනිස්සුන්ට බණ අහන්න. මිනිස්සු අවුරුදු ගණන් බලාගෙන ඉන්නේ මම එනකන් බණක් අහන්න. එතකොට පින්නතුනේ අපිට හැඟෙනවා, තේරුම් යනවා මිනිස්සුන්ට බණ අහන්න ඕනේ. ඒකෙන් පැහැදිලි වෙන කාරණය තමයි මිනිස්සු පිච්චෙනවා. එහෙමයි. මිනිස්සු ගැටලු වල ඉන්නේ. මිනිස්සු හරි ආතතියෙන්, මිනිස්සු හරි පීඩනයෙන් ඉන්නේ. ඒ ආතතිය සහ පීඩනය මත මිනිස්සුන්ගේ භාවයන් ක්‍රියාත්මක වීමත් එක්ක හොඳ නරක තීරණය වෙනවා මිසක්කල් මිනිස්සුන්ගේ වැරද්දක් නෑ. ෆොටෝ එකක් වුණත් ලස්සන අර රැන්ඩම් කියනවා නේද? එහෙමයි. අනුත්සාහකව කෙරෙන දේවල් අර ජීවිත පරිඥානයත් එක්ක ගලපනකොට ඒක හරි ආකර්ෂණීයයි. පොඩි කාරණයක් කියන්න බැරි වුණා. මේක අරුමයක් නෙමෙයි මගේ වාග් විලාසය. එකේ පන්තියේ ඉඳන් 13 පන්තියට යනකම්ම මම තමයි පිරිවෙන් කතික තරඟවල පළවෙනියා. එහෙමයි. එතකොට ඒ මුඛරිකම සහ කතිකත්වය නිරන්තරයෙන්ම භික්ෂුන් වහන්සේ නමකට තියෙන්න ඕනේ. විශේෂයෙන්ම දේශකයාණන් වහන්සේ නමක් විදිහට අර මේක ප්‍රාතිහාර්යයක් නේ. දේශනා ප්‍රාතිහාර්ය. මිනිස්සුන්ගේ සිත් ඇද බැඳ ගන්න පුළුවන් ක්‍රම තියෙනවා. එකක් තමයි ඔය විද්‍යාවක් පෙන්නලා. එහෙමයි. තව එකක් තමයි ඔය තමන්ගේ තියෙන බාහිර හැකියාවක් පෙන්නලා. ඒ සේරම යට කරගෙන යනවා පින්වතුනි දේශනා ප්‍රාතිහාර්යයට. තථාගතයන් වහන්සේගේ දේශනා ප්‍රාතිහාර්ය නොතිබෙන්න 62ක් මිථ්‍යා මතවලින් ගහන වෙච්ච ඒ ඉන්දියාව මුළු ලෝකෙම මේක වැළඳගත්තේ ඇයි? මූලිකව කියන කරුණු මිනිස්සුන්ට බොහොම සරලව තේරුම් යන්ට තථාගතයන් වහන්සේගේ තිබ්බ දේශනා විලාස ක්‍රම අතරින් උන්වහන්සේගේ ශ්‍රාවක පුත්‍රයන් වහන්සේලා හැටියට භික්ෂුන් වහන්සේලා වන අපිට හදාගන්න උත්සාහ කරන්න ඕනේ. නමුත් අනුත්සාහක වෙනවා නම් ඒක හරි අපූරුයි. අල්ප මාත්‍රයක් හෝ වේවා අප්‍රමාණ කරුණාවකින් මේ කාරණා කියනවා නම් එහෙමයි. අයකට අර කියන්නේ අවංකකම කියන එක තියෙන්න ඕනේ. ඕක හදාගත්තේ කොහොමද? දැන් මිනිස්සු ගොඩක් අහනවානේ නේ හාමුදුරුවෝ බණ කියන්න සල්ලි ගන්නවා කියලානේ. එහෙමයි. මම කවදාවත් ධර්ම දේශනාවකට මිලක් නියම කරලා නෑ. එතකොට දැන් එතකොට කියයි ඒක නොගත්තට වාහනේ හයර් එක ගන්නවනේ කියලා. නෑ මිනිස්සු එහෙමයි. එහෙමයි. අපි තමයි කියන්නේ දුර බලලා අපේ රියදුරු මහත්තයා කියන්නේ ඒකට ගැලපෙන ප්‍රමාණයක් දෙන්න කියලා. ඒකට උචිත මුදලක් නියම කරන්න. එතකොට මේ මිනිස්සු දැනගන්න ඕන කාරණා. මේ ලාභ පුද්ගලික ලාභ ප්‍රයෝජන මත ධර්මදේශනා නොකිරීම එක අතක ආශ්චර්යයක්. මේක මිනිස්සු වැළඳ ගැනීම. මොකද මිනිස්සු බලනවා හැම වෙලේම අර හාමුදුරුවෝ දැන් උසාවි වල නඩු කතා කරන්න ලෝයර්ස්ලා අරගෙන යන්නේ. එහෙමයි. සල්ලි දීලා ලෝයර් කෙනෙක් ගන්නවා. නඩුව කතා කරලා ඉවර වුණාට පස්සේ ඒක ඉවරයි නේ එතන. එතන ඉවරයි. බණ කියන ඒවා එහෙම වෙලා බෑ. ඒක අර හාමුදුරු කෙනෙක් සල්ලි දීලා අරගෙන ගිහිල්ලා බණක් කියවනවා එක සමානයි අර ලෝයර් කෙනෙක් අරගෙන ගිහිල්ලා නඩුව කතා කරලා යන එකට. එහෙම බෑ. දේශනාව ඉවර වුණාම මිනිස්සුන්ට හිතන්න තියෙන්න ඕනේ ඇත්ත නෙමේ හාමුදුරුවෝ කීවේ. ඒක බොහොම සරලයි මේවා මේ ලොකුවට බැරෑරුම්ම හිතන්න තේරුම් ගන්න ඕනේ ඒවා නෙමෙයි. මිනිස්සුන්ට අපි කරන වැරද්ද වැරද්ද විදිහට පෙන්නලා දෙන්න පුළුවන් නම් උදාහරණයක් විදිහට මම නිරන්තරයෙන් සමාජගත කරන කාරණයක් තමයි. වචනය සංවරකම තියෙන්න ඕනේ. එහෙමයි. බුදුහාමුදුරුවෝ අර උගන්වන්නේ වාචාය සංවරෝ සාධු. ඔය පුරුදු වෙන්න ඕන ජීවිතේ කිසි කෙනෙකුට තෝවත් නොකිය ඉන්න. හරි සරලයිනේ. මනුස්සයෙකුට දැන් බලයි මේවත් එක්ක කොහොමද නිවන් දකින්නේ කියලා. එහෙමයි අපේ හාමුදුරුවෝ. මේවත් එක්ක තමයි නිවන් දකින්න පුළුවන්. නිවන් මඟ අහුරන ප්‍රබල කාරණයක් නේ අර ව්‍යාපාදය කියලා කියන්නේ. ව්‍යාපාදය නඩත්තු වෙන තරමක් නඩත්තු වෙන්නේ වෛරයයි ද්වේෂයයි ක්‍රෝධයයි එක්ක. වෛරය ක්‍රෝධය ද්වේෂය පටන් ගන්න ඔය ගෙවල් වලින් පටන් ගන්න ඒවනේ. මූලිකම වචනයක් තමයි ඔය තෝ කියලා කියන එක. එහෙමයි. ඔය කෙනෙකුට කේන්ති යන්නේ තෝ කියලා බැන්නහමද ඔයා කියලා බැන්නහමද? තෝ කියලා බැන්නහම. තෝ කියලා බැන්නහම. තෝ කියන එක නොකිය හිටපුවහම ඔයා කිව්වට ප්‍රශ්නයක් නෑ. ප්‍රශ්නයක් නෑ, කේන්ති යන්නේ නෑ. එතකොට ව්‍යාපාදය ඇති වෙන්නේ. පැහැදිලිද වචනේ තියෙන බරපතලකම? වචනය තමයි අර සීලය කියන එක කොහොමත් මිනිස්සුන්ට තියෙන්න ඕනේ. නමුත් පින්නතුන් පුරුදු වෙන්න ඕනේ. කටක් කැරලා වචනයක් කියන්න කලින් දෙපාරකට වැඩියෙන් හිතන්න පුරුදු වෙන්න ඕනේ..